කාරක පාරායින තිබ්බ පුංචි පල්ලතු කඩේ ඉස්සරහා නතර කරද්දී ලොකු නිදහසක් දැනුණා. ඇඟපත පොඩ්ඩක් ටික අරගන්න ඕන වෙලා තිබ්බේ. පැය 4ක් 5ක් එක දිගට ඩ්‍රයිව් කරලා මගේ කකුල් දෙකත් හිරිවැටිලයි තිබ්බේ. වටපිටාවම හරිම නිස්කලංකයි. වටේටම තියෙන ලොකු රබර් ගස් අතරින් එන හීතල හුළඟ ඇඟට දැනෙන්න දැනුනේ පුදුම සහනයක්. නිලන්තයන්ට කමනියක් එක් බහින්න. මේ තැන හොඳයි වගේ මම සීට් බෙල්ට් එක පන්නන ගමන් කිව්වා. කමනියක් තාමත් හිටියේ බාගෙට නිදි කිරා වැටි. එයා ඇස් දෙක පොඩ්ඩක් පිහදාලා එයා ඇඳගෙන හිටපු අර කොට ගවුම හරි ගස්සන ගම මන් දිහා බලලා හීන් හිනාවක් දැම්මා. සිරාවට ලහිරු ඇඟටත් හරි අමාරුයි. එක ටිකට ඉඳගෙන ඉඳලා. මට නම් නිින්ද ගියා මල්ලි. නිරන්තියන්ටිත් පිටිපස්සේ සීට් එකේ ඉඳන් බැස්සේ හරිම ලාරිත්තයකට. ඇන්ටිගේ හැඩකාරකම ඉස්සර ඉඳලම් මගේ හිතේ තදින්ම කාවදිලා තිබ්බ දෙයක්. ඇත්තටම පුතේ ඔයාටනේ මහන්සි. පව් පැය ගානක් එක දිගට එළෙව්වනේ. ඇන්ටි මගේ ළඟට ඇවිත් මගේ උරහිසට හරිම ලෙන්ගතු විදියට අතක් තියලා කිව්වා. ඒ වෙලාවේ ඇන්ටිගෙන් ආපු ඒ මිහිරි සුවඳට මගේ හිත මොහොතකට අතරමං වුණා. මම ඇන්ටිගේ මුවන දිහා බැලුවා. ඒ ඇස්වල තිබ්බේ පුදුම ආදරණීය පැල්මක්. අපි තුන්දෙනාම කඩේ ඇතුළට ගියා. අලුත් පාන් සුවඳයි උණු වෙන තේ වතුර කේතලේ සුවඳයි මුළු කඩේම පිරීලා. ඒක හරිම චාම් ගෙමින් පෙනුමක් තියෙන පොඩි කඩයක්. අක්කේ මොනවද බොන්නේ? ප්ලේන් ටී එකක්ද නැත්නම් කිරි තේ එකක්ද? මම කමනියක් අගෙන් ඇහුවා. මට නම් ප්ලේන් ටී එකක් ඇති මල්ලි. සීනි අඩුවෙන්. කමනියක් එයාගේ දිග කොණ්ඩේ අතින් හදමින් කිව්වා. ඒ වෙලාවේ එයාගේ අත් දෙක උස්සද්දි එයාගේ හැඩකාර පෙනුම දැකලා මට ආයෙමත් හිත පාලනය කරගන්න බැරි වුණා. ඒත් මගේ හිත වැඩිපුරම ඇදිලා ගියේ නිලන්තියන්ටි ගාවට. පුතේ මටත් ප්ලේන් ටී එකක් දෙන්න කියන්න. හැබැයි අර උණු රොටි තියනවා නේද? ඒ වගෙන් ටිකක් ගන්න ලුණු මිරිස් එක්ක. ඇන්ටි කිව්වේ කටට කෙල උනන විදිහට. හරි ඇන්ටි මම අරන් එන්න. මම කියලා කඩේ මුදලාලි එක්ක කතා කරලා ඕඩර් එක දුන්නා. අපි තුන්දෙනාම ලී පංකුවක වාඩි වුණා. නිරන්තේ ඇන්ටි හිටියේ මගේ හරියට එහා පැත්තෙන්. කමනි අක්කා ෆෝන් එකෙන් මොනවා හරි කර හිටියා. ඇන්ටි හීන් හඬින් මට මෙහෙම කිව්වා. ලහිරු පුතේ ගොඩක් මහන්සිද? නෑ ඇන්ටි මට ඒක දානක් නෑ. ඇන්ටිලාට නේද මහන්සි. අපිට මොන මහන්සියක්ද පුතේ? ඔයාන පාර පල අවදානයෙන් එළෙව්වේ. තව ගොඩක් දුර යන්න තියනවද? තව පැය 2ක විතර ගමනක් තියෙනවා ඇන්ටි. අපි හවස් වෙන්න කලින් යමු. එතකොට ලස්සන බලන්නත් පුළුවන්. මම කිව්වා. කමනි අක්කා ඔලුව උස්සලා බලලා කිව්වා. අනේ ඔව් මට නම් දැම්ම නාගෙන පොඩ්ඩක් නිදාගන්න තිබ්බොත් ඇති. හිතනේ වැඩ පටන් ගන්න. තේ එකයි රොටි ආවට පස්සේ අපි තුන්දෙනාම නිශ්ශබ්දව කෑම රස වින්දා. නිලන්තියන්ටි රොටි කෑල්ලක් කඩලා ලුණු මිරිස් තවරලා මගේ පැත්තට තික්කලා. පුතේ මේක කාලා බලන්න හරිම රහයි. මම මේ රොටි කෑල්ල ඇන්ටිගේ අතින්ම කෑවා. ඒ වෙලාවේ ඇන්ටිගේ ඇඟිලි මගේ තොල්වල සැහැල්ලුවට ගෑවුණා. ඒ මගේ මුළු ඇඟම හිරිවැටිලා ගියා. කමනි අක්කා ඒ වෙලාවේ වෙන පැත්තක් බලාගෙන හිටපු නිසා ඒක දැක්කේ නැහැ. ඇන්ටි මන් දිහා බලලා කපටි හිනාවක් දැම්මා. තේ බීලා ඉවර වෙලා අපි ආයෙමත් ගමන පටන් ගත්තා. කමනි අක්කා ඉස්සරහා සීට් එකේ වාඩි වෙලා ටික වෙලාවකින් ආයෙමත් නිදාගත්තා. නිලන්ති ඇන්ටි පිටිපස්සේ සීට් එකේ ඉඳගෙන මගේ පැත්තට නැඹුරු වෙලා කතා කරන්න පටන් ගත්තා. ලහිරු ඔයා දන්නවද මම මේ ගමනෙන් කොච්චර ආසාවෙන්ද හිටියේ කියලා? ඇන්ටි හීන් හඬින් ඇහුවා. ඇයි ඇන්ටියේ? නිදහසේ ඉන්න ලැබෙනවා අඩුයිනේ පුතේ ගෙදරදී. හැම තිස්සෙම මොකක් හරි කලබලයක්. මෙහෙම යද්දි දැනෙන නිදහස මාරයි. විශේෂයෙන් ඔයත් එක්ක යද්දී. මම කණ්ණාඩියේ ඇන්ටිගේ ඇස් දිහා බැලුවා. ඇන්ටි මට ගොඩාක් ආදරෙයි වගේ. ඒක ආදරේම විතරක් නෙවෙයි පුතේ. ඊට වඩා ලොකු බැඳීමක්.
ඔයා මාව තේරුම් ගන්නවා වගේ මට දැනෙනවා. ඇන්ටි මගේ කයට පිටිපස්සෙන් අතක් තිබ්බා. අන්තිමට අපි යන තැනට ළඟා වෙද්දි හවස 6 විතර වෙලා තිබ්බා. ඒක හරිම ලස්සන විලා එකක්. වටේටම කඳු පේනවා. අපි රූම් දෙකක් ගත්තා. කමනියක් එක කාමරයකට, නිලන්ති ඇන්ටි තව කාමරයකටත් ගියා. මම නිලන්ති ඇන්ටිගේ කාමරයට යාපද කාමරේ හිටියේ. රෑ කෑමෙන් පස්සේ කමනියක් කිව්වා එයාට ගොඩක් නිදිමතයි කියලා. මම නම් නිදා ගන්නවා. ඔයාලා ඕන නම් ටිකක් වෙලා කතා කර කර ඉන්න. මල්ලි හෙට උදේට මාව හැරවන්න එපා වේලාසනී. කමනියක් කාමරේට ගිහින් තර වහගත්තා. මමයි ඇන්ටි විතරක් සාලේ ඉතුරු වුණා. සාලේ තිබ්බ ලයිට් ඔක්කොම නිවලා එක ලාම්පුවක් විතරක් පත්තු වෙලා තිබ්බේ. පුතේ මගේ කාමරේට එන්නකෝ. මට පොඩි දෙයක් පෙන්නන්න තියෙනවා. ඇන්ටි මගේ ළඟට ඇවිත් රහසින් කිව්වා. මගේ පපුව ගැහෙන්න ගත්තා. මම ඇන්ටිගේ පස්සේ එයාගේ කාමරේට ගියා. ඇන්ටි දොර වහලා ලොක් කළා. කාමරේ ඇතුලේ තිබ්බේ හරිම සුවඳක්. ඇන්ටි මොකක්ද පෙන්නන්න තියෙන්නේ? මම වෙවුලන හඬින් ඇහුවා. ඇන්ටි මගේ ළඟට ඇවිත් මගේ මූණත් එකෙන්ම අල්ලගත්තා. ඇයි පුතේ ඔයා බය වෙලා? මම ඔයාට මොනව හරි කරයි කියලා බයද? නෑ ඇන්ටි බයක් නෙවෙයි මේක. මේක රහසක් ලහිරු. කමනිටවත් වෙන කාටවත් මේ ගැන දැනගන්න ලැබෙන්නේ නැහැ. මට ඕනේ උනේ ඔයත් එක්ක විතර මේ වගේ නිදහස් මොහොතක් ගත කරන්න. ඇන්ටි මගේ පපුවට ඔළුව තියාගත්තා. මට ඇන්ටිගේ උණුසුම හොඳටම දැනුණා. මම ඇන්ටිව තදින් පතාගත්තා. මම ඇන්ටි ගැන ගොඩාක් හිතනවා. ඇන්ටි දන්නේ නැහැ මම කොච්චර මේ වගේ වෙලාවක් බලාපොරොත්තුවෙන් හිටියද කියලා. මම දන්නවා පුතේ මට ඔයාගේ ඇස්වලින් ඒක පෙනුණා. පාරායිනේ කඩේ ඉද්දි ඔයා මන් දිහා බලපු විදිහට මගේ හිත ගැහුණා. ඇන්ටි මගේ මූණ දිහා බලලා hina වුණා. අපි දෙන්න ඇඳේ වාඩි වුණා. ඇන්ටි මගේ අත තදින් අල්ලගෙන හිටියා. ලහිරු ජීවිතේ කියන්නේ හරිම කෙටි දෙයක්. අපිට සතුටු වෙන්න ලැබෙනවා. හැම මොහොතක්ම අපි අල්ල ගන්න ඕනේ. කාටවත් වැරද්දක් කරන්නේ නැතුව අපේ සතුට අපි හොයාගන්න එකේ වැරද්දක් නැහැ. ඔව් ඇන්ටි මටත් දැනෙන්නේ ඒකමයි. ඇන්ටි ගාව ඉද්දි මට දැනෙන සැනසීම වෙන කොහෙන්වත් ලැබෙන්නේ නැහැ. මම ඇන්ටිගේ නාලට හාද්දක් දුන්නා. අපි හෙට මේ වගේම ඉමු. කමුනිට සැක හිතෙන්න දෙන්න එපා. එයා හිතන්නේ අපි තාමත් අර පරණ විදිහටමයි කියලා. ඇන්ටි කිව්වා. බය වෙන්න එපා ඇන්ටි මම මේක බලා ගන්නවා. අපි ගොඩාක් වෙලා කතා කර කර හිටියා. ඇන්ටි එයාගේ ජීවිතේ විස්තර එයාගේ හිතේ තිබ්බ හුදකලාකම ගැන මට කිව්වා. මම හැමදේම අහගෙන හිටියේ හරිම ඕනෑකමකින්. ඒ වෙලාවේ අපේ හිත එකට බැඳිලා තිබ්බේ පුදුම විදිහට. දැන් යන්න පුතේ නැත්නම් කමනිය හැරිලා බැලුවොත් ප්‍රශ්නයක් වෙයි. ඇන්ටි මගේ අත අතෑරියේ හරිම කැමැත්තෙන්. හරි ඇන්ටි හෙට උදේට හමු වෙමු. මම ඇන්ටිගේ කම්මුලක් පිරිමැදලා කාමරෙන් එළියට ආවා. මගේ කාමරේට ඇවිත් ඇඳේ දිගා වුණාම මට ආයමත් මතක් වුණේ ඇන්ටිගේ උණුසුම් කතා කර රහස් ටිකයි. ගමන තව ඉස්සරහට තියෙනවා. ඒ ගමන ඇතුලේ අපේ මේ රහස් ආතරේ කොහොමද යෙවෙයිද කියලා මම දන්නේ නැහැ. ඒත් එක දෙයක් මම දන්නවා මේ ගමන මගේ ජීවිතේ කවදාවත් අමතක නොවන සුන්දරම මතකයක් වෙයි කියලා. එළියෙන් ඇහෙන රෑ කුරුල්ලන්ගේ සද්දයයි හීතල හුණගයි මැද මම හැමින් ඇස් පියාගත්තා. හිත පුරාම පිල්ල තිබ්බේ නිලන්ති ඇන්ටිගේ සුවඳයි ඒ ආදරණීය මතකයන් විතරයි. හෙට උදේ පායන හිරුවෙලිය අපේ මේ රහසට තවත් අලුත් අර්ථයක් දෙයි කියලා මට හිතුණා. මේ කතාවේ ඊතුරු කොටස හරිම රසවත්. ඒ කතාවත් ඉක්මනටම අරගෙන එන්නම්. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.